How's the feeling? Fancy? Bag with anyway. Mom pardon me. Anyway. Hi, welcome back to Shani and Sura vlog. ඉතින් අද අපි ඉස්සෙල්ලාම කියන්න ඕනේ අපේ YouTube channel එකේ ගිය සතිය වෙනකොට 100 subscribers ලා ඇවිල්ලා තියෙනවා. එකතු වෙලා තියෙනවා. ඉතින් අපිට උදව් කරපු හැමෝටම thank you so much. ඉස්සරහටත් එයාලා අපිත් එක්ක ඇඳලා ඉන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් YouTube එක වගේම Facebook, Instagram ඒ වගේම අපි followers කරලා අපි ගන්න photos ඒ වගේ ඒවත් බලා ගන්න පුළුවන්. ඉතින් අද අපි කොහෙද යන්නේ? අද අපි යන්නේ අපි කලින් vlogs කරා වගේම තවත් ලස්සන සුන්දර නිස්කලංක තැනක් බලන්න. හරියටම කිව්වොත් කොහෙද? මාතලේ දිස්ත්‍රික්කයේ තියෙන සෙම්බුවත්ත බලන්න. ඉතින් දැන් අපි ඉන්නේ වත්තේගමෙන් මේ පාටි යනකොට ඇල්කඩුවද? ඇල්කඩුව පාර හරහා තමයි යන්න හදන්නේ. ඉතින් අපි ඉස්සරහට ගිහලා බලමු. ඕකේ. කෙනෙකුගේ ටිකට් එක රුපියල් 300 වෙන්නේ. අපි ටිකට් වල විස්තර පල්ලෙහින් දාලා තියෙනවා. මෙතනින් තමයි ටිකට් ගන්න තියෙන්නේ. අපි දැන් ටිකට් එක ගත්තා. අපි ඉතින් මෙතනින් උඩහට ගිහිල්ලා බලමු ඉතින්. තව දෙයක් තියෙනවා. මේ අපිට පිටිපස්සෙන් මේ පේන ෆැක්ටරිය තියෙන ටී ෆැක්ටරිය. ඒ ටී ෆැක්ටරියේ කතාවක් තියෙන මේක 1949 පරණම තිබ්බ කියන්නේ ටී ෆැක්ටරියක්. ජනප්‍රවාද දෙක තුනක්ම තියෙනවා. අපි උඩට ගිහිල්ලා කතා කරමු. අපි දැන් සෙම්බුවත්ත ලේක් එකට ආවා. ඔව් ඇත්තටම මෙතන මාරම නිස්කලංක පරිසරයක්. ඒ වගේම මේක අර වටේටම කඳු වලින් වටේච්ච මැද තියෙන්නේ ලස්සන බවක්. හරිම ලස්සනයි.
නිදහස්. ඉතින් මෙතන අපිට පේන්න තියෙනවා ඇක්ටිවිටීස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ බෝට් රයිඩින්, එතකොට මොනවද කේබල් රයිඩ්, ඒ වගේ තියෙනවා. මේ වටේම යන්න පුළුවන්. අපි යමු වටේම. අපි ගිහලා බලමු. මේ වගේ ලස්සන ප්ලේසස් ටිකක් තියෙනවා. ෆැමිලි එකේ අයත් එක්ක ඇවිල්ලා කාලා බීලා ෆන් එකේ ඉන්න පුළුවන්. කඳු පන්තියෙන් මැද තියෙන වැව මිනිස්සු හදලා තියෙන්නේ පල්ලේ අපි පෙන්නපු අතහැරලා දාපු ට්‍රී ෆැක්ටරි තියෙන්නේ. අනේ ට්‍රී ෆැක්ටරියට ඒ කියන්නේ වතුර කරන්ට් එක ගන්න පුළුවන් විදියට ලේසි ක්‍රමයක් විදිහට තමයි. ඉතින් මේ ලේක් එක එයාලා නිර්මාණය කරලා තියෙන්නේ. නම හැදිච්ච විදිය ගත්තොත් එහෙම ජනප්‍රවාදයක් තියෙනවා. විතර පොයි දවස්වලට මේකේ සෙම්බුවක් මත වෙලා තියෙනවා. ඒ සෙම්බුව නිකන්සේ මිනිස්සෙක් ඇවිල්ලා සෙම්බුව අරගෙන ගිහිල්ලා ඉන්දියාවට අරන් ගිහිල්ලා ඊට පස්සේ ඉතින් පූජකතුමෙක් ඒක නිසා ඒක මතක කියන්නේ ඒක මතක නටබුමක් විදිහට තියාගන්න නිසා පල්ලෙහා යාලා දේවාලයක් නිර්මාණය කරලා තියනවා කියලා කියනවා. ඉතින් අන්න අර හරියේ පොඩි ඇක්ටිවිටීස් වගේක් තියෙනවා. අපි දැන් මේ පැත්තට යනවා. ගිහින් බලමු.
කොහොමද ඉතින් පළවෙනි අත්දැකීම? හොඳයිද ගමන? සෑහෙන දුරක් යන්න ඕනේ මේක අරගෙන යන්න. හැබැයි ෆස්ට් ටයිම් සුපර් එක්ස්පීරියන්ස් එකක්. ඔයාලා තව අනිවාර්යෙන් try කරලා බලන්න. මාත් ෆස්ට් ටයිම් try කරේ. මම බයික් ගියාට දැන් දෙන්න කලින්. මරු ඉතින් අපි ඉතින් කේබල් රයිඩ් එකක් ගියා. මරු නොකට ඇවිල්ලා ඉතින් මේ වගේ කේබල් රයිඩ් එකක් ගිහලා. හැබැයි අතන නැංගා විතරයි. මෙතන එනවා දන්නේ නැහැ. ඔව් ටක් ගාලා ආවා. මරු ඉතින් ඔකට ඇවිල්ලා අනිවාර්යෙන් ගන්න ඕන එක්ස්පීරියන්ස් එකක් මේක. අපි දැන් ආවා හංස බෝට් එකේ යන්න. අපි හංස බෝට් එකෙන් ගිහින් තියනවා කලින්. නම අපි චුට්ටි වෙලාවක් ඉන්නේ කියන්නේ අපිට කලින් දෙන්නේ. හංස ලයික් කරන්න. දෙන්නේ කිව්වා ඉතින් අපේ ලයින් එකේ අපි ගත්තා බලන්න. How's the feeling? Fancy bag වෙන්නේ නැහැ නෙවෙයි. මම පාගන්න. කොහොමද මෙයාට මානසික? ඉතින් ඉතින් ඩ්‍රයිව් කරන්න මම පාගන්න මම. අද දවස් අපි සෙම්බුවත් එක ගත කරේ ඔයාලත් එක්ක මේ විදිහට. ඉතින් එන්ජොයි කරාද? මම හිතනවා ඔයාලත් අපේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් ඔයාලා කමෙන්ට් කරන්න බලන්නත් දවස් වීඩියෝ එක කොහොමද? එතකොට අපින් තව ඕනි කොයි වගේ වීඩියෝස් අපිට යන්න ඕනි තැන් කොයි වගේද කියලා කමෙන්ට්ස් කරන්න. ඒ වගේම තමයි තවත් අපේ මේ vlogs like කරන්න, කමෙන්ට් කරන්න, share කරන්න. ඉතින් තවත් vlog එකකින් හම්බෙනකම් අපි සෙම්බුවත්තෙන් යමු එනම්. Yeah, thank you for watching. Bye. Bye.